අයිබෝවන් මම මේ වීඩියෝ එක කරන්නේ ඔයා YouTube එකට content හදනවා නම් එහෙම නැත්නම් ඔයා මේ audio කියන method එක පැත්තේ මොකක් හරි ලොකු දෙයක් කරනවා නම් ඔයත් මම වගේ budget එක ගොඩක් අඩු පොඩි YouTuber කෙනෙක් නම් මම මේ වීඩියෝ එක හදන්නේ ඔයාව focus කරලා. ඇත්තටම අපිට YouTube channel එකක් ගත්තොත් මේ YouTube channel එක ප්‍රධාන කොටස් දෙකක් බලා ගන්න පුළුවන්. එකක් තමයි මේ production quality එක, අනික තමයි content quality එක. මෙතනදී production quality එක ගැන කතා කරාම අපිට ගොඩක් වැදගත් වෙන දෙයක් තමයි මේකේ microphone එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ කලින් වීඩියෝ වල මේ ගොඩක්ම low තැන තමයි මේ මගේ voice එක තිබ්බේ. ඉතින් මම ඒක නැති කරගන්න හොඳ trick එකක් අරගත්තා. ඒ තමයි මම ගත්තා සුපිරි budget එකට set වෙන microphone එකක්. ඉතින් මම මේක අරගත්ත රුපියල් 3000ක් වගේ පොඩි ගානකට Daraz එකේ. ඉතින් ඒ මයික්‍රොෆෝන් එක, ඒ සුපිරි මයික්‍රොෆෝන් එක තමයි මෙන්න මේ Boya BYM1 කියන මයික්‍රොෆෝන් එක. ඉතින් මේ මයික්‍රොෆෝන් එක බජට් එකට ගොඩක් ගැලපෙනවා. මේ මයික්‍රොෆෝන් එක මට හිතා ගන්නත් බැරි වුණා මේ වගේ පොඩි ගානකට මේ වගේ ගොඩක් ස්පෙસિෆිකේෂන්ස් තියෙන වෙන මයික්‍රොෆෝන් එකක් තියෙනවද කියලා. අනික Boya කියන්නේ ගොඩක් හොඳ ලෝක ප්‍රසිද්ධ වෙච්ච සුපිරි බ්‍රෑන්ඩ් එකක්. ඉතින් මම මේක Daraz එකෙන් ගෙන්නුවාට පස්සේ මේක එහෙමම unbox එකක් කරා. ඉතින් අපි දැන් unbox වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේක අමට ඇවිල්ලා තියෙන වගේම මේකේ unboxing එක කොයි වගේ වේවිද කියලා වගේම අපි ඒක කතා කරමු මේකේ හොඳ නරක මොනවාද මේකේ ස්පෙસિෆිකේෂන්ස් මොනවාද කියලා. ඉතින් මේ වීඩියෝ එක ඉවරනකම් බැලුවාට පස්සේ ඔයාලට පුළුවන් ගේ සුපිරි audio output එක ඔයාගේ channel එකටත් අරගන්න. අපි බලමු unboxing වීඩියෝ එක. right ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මම මේක දැන් Daraz එකෙන් ගෙන්නලා ගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක සම්පූර්ණයෙන්ම පැක් වෙලා තියෙනවා. ඉතින් අපි මේක මේ විදිහට unbox කරගන්නවා. මේව unbox කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට මේක ගොඩක් security වගේම safety විදිහට පැක් වෙලා මං ගාවට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේකේ මේ තියෙන leather pack එකත් ගලවලා අයින් කරන්නම්. මේ විදිහට මේක ගලවලා අයින් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේකේ box එක අපිට ඇවිල්ලා තියෙනවා. ඉතින් එකට මට ආපු ප්‍රශ්නය තමයි මේ රුපියල් 3000ක් වගේ පොඩි ගානකට මෙන්න මේ වගේ Boya BYM1 කියන මයික්‍රොෆෝන් එක මට හම්බුනේ genuine එකක්ද duplicate එකක්ද කියලා. මොකද අද ගොඩක් දේවල් genuine නෙමෙයි duplicate එන්නේ. ඉතින් ඒක බලා ගන්න පුළුවන් ක්‍රමය තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේකේ box එකේ තියෙනවා QR code එකක්. ඉතින් මම මේ QR code එක මගේ අනිත් ෆෝන් එකේ මෙන්න මේ විදිහට ස්කෑන් කරගන්නවා. මේක මේ විදිහට ස්කෑන් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔන්න මට ඇවිල්ලා තියෙන ප්‍රොඩක්ට් එක genuine කියලා වෙරිෆිකේෂන් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මට ඇවිල්ලා තියෙන්නේ genuine භාණ්ඩයක්. ඉතින් හරි ඔන්න දැන් මට සැටිස් මේක genuine. දැන් අපි මේක මේ විදිහට unbox කරමු. මෙන්න මේ පෙට්ටිය මම මේ විදිහට unbox කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙලා තියෙනවා මේකේ user manual එක වගේම සාමාන්‍ය විදිහට warranty card එක. ඉතින් මම user manual එකයි warranty card එකයි පැත්තකින් තියාගන්නම්. මේ විදිහට පැත්තකින් තියාගත්තා පස්සේ අපිට එක නම් බලා ගන්න පුළුවන් මේ විදිහට jack converter එකක්. ඉතින් මේ jack converter එකෙන් ඔයාලට පුළුවන් මේක amp එකකට වගේ connect කරනවා නම් මේකෙන් හම්බෙලා තියෙන connect එක මේ connect එකට connect කරලා amp එකට connect කරන්න. මෙහෙම connect කරාට පස්සේ ඔයාලට පුළුවන් මේක amp එකකට connect කරන්න. ඉතින් මීට අමතරව අපිට බලා ගන්න පුළුවන් මෙතන ඇවිල්ලා තියෙනවා බැටරිය. ඉතින් මෙන්න මේ බැටරිය ගැන කතා කරොත් මේ බැටරිය ඔයාලා DSLR එකට වගේම mobile phone එකට වගේ connect කරනවා නම් අනිවාර්යයෙන්ම දාන්නම ඕන. මොකද මේ බැටරියෙන් හොඳ විද්‍යුත් ආරෝපණයක් එහෙම නැත්නම් හොඳ වෝල්ටේජ් එකක් හරහා ඔයාට හොඳ අවුට්පුට් එකක් අරගන්න ලොකු හෙල්ප් එකක් දෙනවා. ඉතින් මේ බැටරිය ඔයාට අනිවාර්යයෙන් මේක ඇතුළට ඉන්පුට් කරන්න ඕන.
මීට අමතරව අපිට බලා ගන්න පුළුවන් මේක ඇතුලේ cover එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ cover එක ගැන කතා කරාම මේ cover එකෙන් ඔයාලට පුළුවන් වෙනවා අංශක 360 හොඳ voice recognition එකක් මේකට අරගන්න. ඉතින් මේ cover එක ඔයාගේ පාරිසරික තත්ත්වය ඔයාගේ පැත්තේ ගොඩක් හුලම් තියෙනවා නම් මේක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මීට අමතරව මේකේ අපිට බලා ගන්න පුළුවන් වෙලා තියෙනවා මේ විදිහට collar connect එකක්. ඉතින් මම මේක මේ විදිහට කනෙක්ට් කරන්න ඉන්නෙත් මගේ collar connect එක පාවිච්චි කරලා. ඉතින් මේක අනිවාර්යයෙන්ම අපිට ඕනි කරන part එකක්. ඉතින් මේ විදිහට මේ ටික අපි පැත්තකින් තිප්පට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේකේ මයික්‍රෝෆෝන් එක තියෙනවා. ඉතින් අපි දැන් මේක අන්බොක්ස් කරලා ඉවරයි. ඔයාලට බලා ගන්න පුළුවන් වුණා මේක ඇතුලේ මොනවද තිබ්බේ කියලා. දැන් අපි මේකේ ස්පෙસિෆිකේෂන්ස් වැදගත්කම් ගැන කතා කරමු. ඉතින් මේකේ වැදගත්ම දේ තමයි ඔයාලට මේක ඉන්ඩෝර් වගේම අවුට්ඩෝර් ගොඩක් හොඳ එක්ස්පීරියන්ස් එකක් අරගෙන රෙකෝඩ් කරන්න පුළුවන්. මොකද මේකේ වයර් එක ගැන කතා කරොත් මට මතක හැටියට මේක වයර් එක මීටර් 5කටත් වඩා දිගයි. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ කැමරාව ගොඩක් දුර තියලා ඔයාගේ මයික්‍රොෆෝන් එක තව ගොඩක් දුර තියලා හොඳ රෙකෝඩ් එකක් ඔයාට අරගන්න. මොකද අනිත් කැමරාව වගේ මයික්‍රොෆෝන් එකයි කැමරාවයි ගොඩක් ළඟ තියෙන්න ඕනේ නැහැ. මේක ගොඩක් දුර අරන් ගිහලා ඔයාට පුළුවන් රෙකෝඩ් කරන්න. මීට අමතරව මේකේ ගොඩක් වැදගත් දේ තමයි රුපියල් 3000කට වගේ පොඩි ගානකට මම මේ ගෙනාපු මේ වගේ පොඩි බජට් ගානකට ඇත්තටම හොඳ අංශක 360 වොයිස් එකක් අපිට මෙතනදී එකතු කරගන්න පුළුවන්. හොඳ අවුට්පුට් එකක් අරගන්න අපිට මෙතනින් පුළුවන්. ඉතින් මෙහෙමයි ඔයාලට වාසි විතරක් කියලා වැඩක් නැහැ. මම දැක්කා වාසියත් ඕගොල්ලන්ගේ කතා කරන්න ඕන අනිවාර්යෙන්ම අවංකව. ඉතින් ඇත්තටම මේකේ වයර් එක ගැන කතා කරොත් මේකේ වයර් එක ගොඩක් හීනි. කොච්චර මීටර් 5ක් නෙමෙයි මීටර් 10ක් වුණත් මේක දිග වුණත් මේක වයර් එක ගොඩක් හීනින්ද ඔයාලට ගොඩක් පරිස්සමින් තමයි පාවිච්චි කරන්න වෙන්නේ. මොකද වයර් එක ගොඩක් හීනුනම කැඩෙන්න තියෙන සම්භාවිතාව වැඩි. හැබැයි ඔයා බජට් එකකට නෙමෙයි මේක ගන්නෙ. ඉතින් මේක ගොඩක් ලාභයි. මොකද මේ වගේ හොඳ ස්පෙસિෆිකේෂන්ස් එක මේ වගේ වයර් එකේ හීනිකම ඔයාලට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මට ප්‍රශ්නයක් වුණෙත් නැහැ. මොකද අපි ගොඩක් පරිස්සමෙන් මේක පාවිච්චි කරනවා නම් මේකේ කිසිම අවුලක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මේ මයික්‍රොෆෝන් එක වගේ කම්පියුටරයට කනෙක්ට් කරන්න, ඔයාගේ ෆෝන් එකට කනෙක්ට් කරන්න. මම මේ විදිහට ස්මාර්ට් ෆෝන් එකෙන් රෙකෝඩ් කරන්නේ. ඉතින් එහෙම නැත්නම් ඔයාලට ඔයාගේ DSLR එකට කනෙක්ට් කරන්න. මේ හැම දෙයකටම කනෙක්ට් කරන්න පුළුවන් සුපිරි නෙමෙයි ගොඩක්ම සුපිරි මයික්‍රොෆෝන් එකක් තමයි එන්න මේ Boya BYM1 කියන මයික්‍රොෆෝන් එක. ඉතින් මම මේක ලින්ක් එක අනිවාර්යෙන් පල්ලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලට පුළුවන් ඒක ටච් කරලා ගිහලා එක ටච් එකෙන් මේක ඔයාට බයි කරන්න. ඉතින් මේක මම ගෙන්න ගත්තේ cash on delivery. මේක cash on delivery available. ඉතින් ඔයාට මේක Daraz එකෙන් ලස්සනට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයා මේ වීඩියෝ එක බලලා මේ විදිහට හොඳ එක්ස්පීරියන්ස් එකක් ගත්තට පස්සේ ඉස්සරහට ඔයාගේ channel එකේ ඔයාගේ audio output එකේ හොඳ output එකක් ඔයාට අරගන්න මේක ගොඩක් හොඳ උදව්වක් හොඳ මයික්‍රොෆෝන් එකක් වේවි. ඉතින් හිතින් එපා මේක බයි කරන්න. ඔයාට පුළුවන් හොඳ output එකක් ඔයාගේ ප්‍රේක්ෂකයන්ට වගේ ශ්‍රාවකයන්ට අරන් දෙන්න. අපි හම්බෙමු අලුත් වීඩියෝ එකකින්. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. ජය වේවා.